සුබ දවසක් හැමෝටම. අපිට පුතේ ප්‍රශ්නයක් හම්බෙලා තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි බෑගය, වයලීනය, ක්‍රිකට් පිත්ත සහ සෙල්ලම් කාර්ය යන ඒවායින් එක බැගින් A, B, C හා D අතර බෙදා දීමේදී Bට අනිවාර්යෙන්ම වයලීනයේ පමණක් ලැබෙන පරිදි බෙදා දිය යුතුය. එසේ බෙදාදීම් සිදු කළ හැකි ආකාර කීයක් තිබේද? පළවෙනි පිළිතුර තමයි 8, දෙවෙනි පිළිතුර 4, තුන්වෙනි පිළිතුර තමයි 6. දැන් මේක හදන්නේ කොහොමද? මම මෙන්න මේ වගේ එක අපිට දීලා තියෙන ප්‍රශ්නේ තා කුඩාවට ලියාගත්තා. දැන් මෙතන තියෙනනේ මේ සෙල්ලම් බඩු අපි කියමු මොනවාර අයිටම් නේ මොනවා හරි ಜಾති හතරක් තියෙනනේ. බෑග් එකක් තියෙනවා, වයලීනයක් තියෙනවා, ක්‍රිකට් පිත්තක් තියෙනවා, සෙල්ලම් කාර් එකක් තියෙනවා. ඔය හතර දෙන්නෙත් පුතේ ළමයි හතර දෙනෙක්ටනේ. මේ හතර දෙනාගේ නම් නේද තියෙන්නේ A B C D කියලා. ඔන්න ඔය අපි දැන් ඔය ලියාගත්තා මොනවද අපේ තියෙන මෙන්න මේ උපකරණ නැත්තම් අපේ මේ භාණ්ඩ ටික. මේ ද්‍රව්‍ය හතර ලියාගත්තා. ඊට පස්සේ ඒකට 1 2 3 4 කියලා දාගත්තා. හරිද? ඊට පස්සේ තමයි අපි ළමයි හතර දෙනාගේ නම් ටික ලියා ගන්නවා. A B C D කියලා. දැන් මෙතන එකක් අපිට කියලා තියෙනවා මේ ප්‍රශ්නේ. මොකක්ද කියලා තියෙන්නේ? මෙන්න මෙතන. අපි ඊතලේ යන තැන බලන්නකෝ. මේ යන්නේ ඒවායින් එක බැගින් A B C හා D අතර බෙදා දීමේදී Bට අනිවාර්යෙන්ම වයලීනයේ පමණක් ලැබෙන පරිදි. වයලීනය අනිවාර්යෙන්ම Bට වයලීනය විතරයි දෙන්න ඕනේ. වෙන වෙන උපකරණ දෙන්න බෑ. එහෙනම් දැන් මම මේ බෑගේ වයලීනය, ක්‍රිකට් පිත්ත, සෙල්ලම් කාර්යය කියන එක මුලින්ම මොකද කරගත්තේ? 1 2 3 4 කියලා ලියාගත්තා නේද? එහෙම 1 2 3 කියලා ලියාගත්ත වෙන මොකුත් ඉන්න නෙමෙයි. මේ අපිට මේ බෑගේ මේ මේ A ළමයට, B ළමයට, C ළමයට, D ළමයට මේ ඔය තියෙන ද්‍රව්‍ය වල නම් ලියන්න ගියම ගොඩක් වෙලා යන ඉඳ තමයි අපි මේ ඉලක්කමක් දුන්නා. ඒ කියන්නේ 1 කියන්නේ මොකද්ද? බෑග් එක. 2 කියන්නේ වයලීන. 3 කියන්නේ ක්‍රිකට් පිත්. 4 කියන්නේ සෙල්ලම් කාර්ය. හරි පැහැදිලි නේද? දැන් අනිවාර්යෙන් Bට දෙන්න ඕනේ මොකද්ද එතකොට? වයලීනේ දෙන්න ඕනනේ. නේද? එහෙනම් අනිවාර්යෙන්ම අපි Bට මොනවා කරනවද? 2 දාගෙන යන්න ඕනේ. පැහැදිලිද? මේ මාන්නිකම වැඩිලට පොඩ්ඩක් 2 දාගෙන ගියා. දැන් ඔයාට පුළුවන් මෙන්න මේ Aට, Cට හා Dට මෙන්න මේ බෑග් එක, ක්‍රිකට් පිත්ත, සෙල්ලම් කාර් එක මාරුවෙන් මාරුවට දෙන්න. පළවෙනි එක හදමු. ඔන්න 1 3 4. ඒ කියන්නේ පුතේ මෙහෙම මේ කියන්නේ වෙන මොකුත් ඉන්න නෙමෙයි. තව ප්‍රශ්න වලට හම්බෙලා තියෙයි පේපර් කතා කරනකොට, පේපර් ලියනකොට වගේ හම්බෙලා ඇති. 1 2 3 4 කියන ඉලක්කම් 4 පාවිච්චි කරලා සංඛ්‍යා හදන්න ඕනේ එකිනෙකට වෙනස් විදිහට. හැබැයි අනිවාර්යෙන්ම 100 ස්ථානෙට, ඒ කියන්නේ 1 ස්ථානේ, 10 ස්ථානේ, 100 ස්ථානේ. 100 ස්ථානට අනිවාර්යෙන්ම දෙකේ ඉලක්කම දෙන්න ඕනේ කියලා කියනවා. ඔන්න වගේ ප්‍රශ්න හම්බෙලා තියෙයි. පේපර් කරනවා නම් පේපර් කට්ටල් පුතාලා මේ වෙනකොට කරලා ඇති 5 වසරේ හින්දා. අන්න ඒ වගේ පේපර් වලදී මෙන්න මේ වගේ ගණන් හම්බෙලා ඇති. ඔයාලා දැන් මතක නාඩි ඕනේ නම් කියලා මතක් වෙන්න ඕනේ අනිවාර්යෙන්. කරලා නම් මතක් වෙන්න ඕනේ. හරියට කියවලා අවබෝධ කරගෙන කරන්න හදන පුතෙක් දුවෙක් නම් අනිවාර්යෙන් මේක ඔයාලට මතක තියෙන්න ඕනේ. හරි නේද? දැන් ඔන්න එක පාවිච්චි කරා. ඊට පස්සේ අපි මොකද කරන්නේ? එක ඔහොමම ලියලා මෙන්න මේ දෙන්න මාරු කරලා ලියුවා. හරිද? එද එකේ වැඩේ හරි. දැන් ගන්නවා මුලට කාවද? දැන් දෙක ගන්න බෑ හොඳේ. දෙක කොහොමමයි. දැන් ගන්න වෙන 3. 3 ගත්තා. එක දැම්මා මේ විදිහට 4. ඊට මේ දෙක මාරු කරනවා 3 එහෙම තියාගෙන මේ. ඊට පස්සේ ගන්නවා කාවද? 4 මුලට අරන් අර වගේ ඉලක්කම් දෙක දාගන්න. ඊට පස්සේ ආපහු 4 අරන් අර ඉලක්කම් දෙක මාරු කරලා දාගන්න. දැන් පුතේ මෙතන මේ සංඛ්‍යා නේද තියෙන්නේ 1000
234 1243 3214 දැන් මේ බලන්න මේ විදිහට බලන්න මේ සංඛ්‍යා ටික හැදිලා. ඒ කියන්නේ මොකද්ද? මේ තියෙන බෑගය, වයලීනය, ක්‍රිකට් පිත්ත, සෙල්ලම්කාරය. බෑගය දුන්න, වයලීනය දුන්න, සෙල්ලම්කාරය, ක්‍රිකට් පිත්ත මාරු කරලා දුන්න. බලන්න මං කිව්ව කතාව පැහැදිලි නේද? තේරුණා නේද? එහෙනම් දැන් මෙතන මේ ආකාර කීයද? 1යි 2යි 3යි 4යි 5යි 6යි. හරිද? දැන් මොනවද අපේ උත්තරාව නේද? එන ආකාර කීයද? ආකාර 6යි. ඔහොමයි මෙන්න මේ ගාන හදන්නේ. පැහැදිලි නේද? මේ වෙනකොට ඉතින් සමහර කට්ටිය හිතින් කියන අයියෝ මං ඕක දන්නවා කියලා. මං දන්නවා කියලා. මං ඔන්න හදන විදිය කියලා දුන්නා. ඊළඟ පාර ආපහු දවසක ඔය වගේ ප්‍රශ්නයක් පේපරේට ආවොත් ඉක්මනට මෙන්න මේ වීඩියෝ එක මතක් වෙන්න හැදුවේ මෙන්න මෙහෙමනේ කියලා. පැහැදිලි නේද? අදිස්සියවත් දැන් ඔයාලට මේක තේරුනේ නැත්තම් ආපහු වීඩියෝ එක චුට්ටක් බලන්න පුතේ. බලලා හොඳට අවබෝධ කරගෙන ඉස්සරහට එන පේපර් වලට හොඳට හිතන්න. අටු වැඩ කරලම තමයි අපි ඉරි ගහන්න ඕනේ නැත්තම් උත්තර ලියන්න ඕනේ. පැහැදිලි නේද? එහෙනම් ඔයාලට සුබම සුබ දවසක්.